සුබ දවසක් හැමෝටම. ඉතින් වෙල්කම් කරලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද video එකකින් අරගෙන ආවේ කොහොමද? තාගේ WhatsApp එකට fingerprint එකක් දාගන්න කියන එක. ඔය fingerprint එක කියන එක දන්නවා අපි phone එකේ fingerprint එක use කරනවා ඇති. Phone එක unlock කරන්න. ඉතින් මේකෙන් බලන්නේ කොහොමද? WhatsApp එකට log වෙනකොට තාගේ WhatsApp එක unlock කරන්න fingerprint එකක් දාගන්නේ කොහොමද කියන එක. ඉතින් මම log වෙනවා WhatsApp වලට. අර දකුණු පැත්තේ උඩ පේනවා ඉත කැරි තුනක් එතන ටච් කරන්න ඊට පස්සේ එතන පහළ තියෙනවා settings ඊට පස්සේ මෙතනින් යන්න account කියන එකට ඊට පස්සේ උඩම තියෙනවා privacy කියලා තැන එතන ටච් කරන්න එතන පහළ තියෙනවා fingerprint lock කියන තැන ඒ දන්ට ඔයාලට පේනවා disable වෙලා තියෙන ඉතින් මම මේක enable කරගන්න තමයි හදන්නේ unlock with fingerprint කියලා තියෙනවා. ඉතින් ආ මේක disable වෙලා තියෙන එක මෙහෙම enable කරගන්න. එතකොට එනවා message එක confirm කරන්නලු fingerprint එක. ඔයාගේ phone එකේ ඔයා fingerprint එක use කරනවා ඇති. ඉතින් ඔයා ඒ fingerprint එකේ තියෙන ඇඟිල්ලම touch කළා මේක. ඔයා තමයි මෙතන ඉන්නේ කියන එක confirm කරගන්න ඕනේ. හරි ඒක okay වුණා. ඊට පස්සේ මෙතන පහල තියෙන automatically lock يعني WhatsApp එක ලොක් වෙන්න ඕනේ කොච්චර වෙලාවකින්ද කියලා තමයි මෙතන දාන්න තියෙන තියන්න පුළුවන් විනාඩි 30ක් විනාඩියක් immediately කියන්නේ ඔය WhatsApp එකෙන් අයින් වෙනකොටම මේක ලොක් වෙනවා ඉතින් මම මේක බලා ගන්න ඕනේ හින්දා immediately කියන එක දානවා දාලා ඉවරලා මම මෙතනින් අයින් වෙනවා අපි දැන් බලමු ආට පේන මෙතන fingerprint lock කියන දන enable immediately කියන එක activate වෙලා තිනවා අපි lock කළා log out machine අයින් වෙලා බලමු fingerprint එක වැඩ කරනවාද කියලා මම WhatsApp වලින් අයින් වුණා. දැන් මම ආයෙත් WhatsApp වලට log වෙන්න හදන්නේ. හරි වෙන log වෙනවට දැන් එනවා WhatsApp log කියලා වැටෙනවා. touch the fingerprint sensor කියලා තියෙනවා. ඉතින් ආගේ fingerprint එක touch කළා තමයි මෙතන log වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ phone එකේ WhatsApp එකට log වෙන්න fingerprint එකක් දාගන්න. ඉතින් තවත් මේ වගේ video එකකින් අමමු.